ඉන්දියාවේ බරණැස හින්දු විශ්වවිද්‍යාලයේ සංගීතාංශයේ පීඨාධිපති මහාචාර්ය බිරේන්ද්‍රනාත් මිශ්‍රා සමග ලෝක ප්‍රකට තබ්ලා වාද්‍ය ශිල්පී අභිෂේක් මිශ්‍රා ඉදිරිපත් කළ ශාස්ත්‍රීය සංගීත සඳහැවක් ගල්මොරුව මහගෙදර උත්සව ශාලාවේදී පසුගියදා පැවැත්වුණා. ඉන්දියානු රාගධාරී සංගීතයේ රාග ඇතුළත් සංගීත ප්‍රසංගය පැමිණ සිටි සියලු දෙනාට නවමු අත්දැකීමක් ගෙන දුන්නා. සිතාර් හා තබ්ලාව යොදා ගනිමින් ඉදිරිපත් කෙරුණු ශාස්ත්‍රීය සංගීත සඳෑව වයස් භේදයකින් තොරව පැමිණ සිටි සංගීත රසකාමින් අමන්දානන්දයට පත් කළා. බරණැස හින්දු විශ්වවිද්‍යාලයේ ශාස්ත්‍රීය සංගීතය හදාරන ශ්‍රී ලාංකිකයෙකු වන හර්ෂ බණ්ඩාර ඉදිරිපත් කළ සිතාර් වාදනයටද පැමිණ සිටි අයගේ ප්‍රසාදය හිමි වුණා. ඒ ඉන්දියාවෙන් අපිට ගෙන ආපු සංගීත රසය, මේ ලංකාවේ සංගීත රසය.